සම්මා සම්බුදු සරණයි. ශ්‍රී දළදා ආශිර්වාද සෙත් කවි සුගායනය. පින්වතුනි, ඔබද මෙත් සිතින් මෙම ආශිර්වාද සෙත් කවි ශ්‍රවණය කිරීම තුළින් ඔබට සියලු යහපත ආශිර්වාදය ආරක්ෂාවම උදාපත් වනු ඇත. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සසර ගමන් මග ඇති අවදානං සුමගට හරවා සෙත විහිදානං දිවි ආඹරෙහි පෙයුවදිනිදානං පළමුව නමදිමි බුදු සමිඳානන් මදුර හඩින් හදවත සනසානම් සිතගිනි නිවමින් සුවසලසානම් ජීවිතයේ පින පව පහදානම් දෙවනුව නමදිමි දම්සමිදානම් කසාවතින් බුදුරැස් විහිදානං බුදු පුතෙකුගේ ආරමුණ පහදානම් බුදු සසුනට යහපත සලසානම් තෙවනුව නමදිමි සංග සමිඳානන් ලෝකේකනත වදනම් බුජරාජ හංසං තිරජෝතයං තං අද්මින්දුකා
vare rupa virajamanam vandami sadhu mamalam jinadanta dhatum. ඒ මහා කාරුණික වූ සනරාමර සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී දළදා සමිඳුන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. සිංකඩ ගලපුර දළදා මැදුර වාස භවන කල රසඳුන මදුර සෞසත ජීවිතයෙහි නැසු අඳුර දළදාහිමි සීතල දිය කඳුර සාධු සාධු සාධු. කාරුණික පින්වතුනි, ඔබ හැම දෙනාම මෙත්සිතින් මේ ආශිර්වාද සෙත්කවි සුගායනය ශ්‍රවණය කරන්න. ඒ ආශිර්වාදය තුළින් ඔබට පවතින සියලු අපල උපද්‍රව ලෙඩදු කරදර බාධක දුරුමේවා යන ප්‍රාර්ථනාවන් සිත්වල ඇති කරගෙන ආශිර්වාදාත්මක මියුතුම් සෙත්කවි මෙතැන් සිට ශ්‍රවණය කරමින් ආශිර්වාදය සලසාගන්න. සෞසත බුදුගුණයට ප්‍රිය වූවා ඒ ගුණ ඇත දළදාහිමි ගාවා සමිඳුගේ ඉතිපි අනුහස පාවා අඟහරුගේ දොස් දුරු වී අවිඳු අඳුර තන්හාවට ගාවා තිබුණත් දළදා හිමි සේත පෑවා සම්මා සම්බුද්දෝ ගුණ පාවා හිරුගේ අපල හැම දොස් දුරු වේවා සංවර ගති පැවතුම් හුරු වූවා දළදා හිමි ලොවටම එය කීවා විජ්ජාචරණේ අනුහස ගාවා සඳුගේ අපල දුක් දුරු වී යේවා අරියාට මග ජීවිතයට පාවා නිවනින් නිවෙමින් ලොව සැනසුවා සුගතෝ දළදා හිමි ගුණ ගාවා බුදගේ අපල
ඇත්නම් දුරු වේවා ලෝකය විනිවිද දකිමින් බොවා භව දුක නසමින් සැපගෙන ආවා ලෝකවිදු දලෙන්දා හිමිගාවා ගුරුගේ අපල සැමදාදුරු වේවා මොහතිමිර තන්හාගති පාවා පසුන දනහට නිසිමග පෑවා අනුන්තරෝදාලෙන්දා හිමිගාවා සෙනසුරු පැරදී ජය හිමිවේවා නිවන් දකින්නට පින් ඇති බොවා දෙව් මිනිසුන් හට පිහිටක් වූවා සත්තා දෙව් මානු හිමිගුණ ගාවා සිකුරු අපල දුරු වීසෙත වේවා දුක්ගින්දර ආසහන ඇති බොවා සසර නිමාකර එතරට වූවා දලදා හිමි බුද්දෝ ගුණ ගාවා භූත දෝස දුරු වී ජය වේවා ලෞකික සැපමෙන් වෙන්මම පෑවා නිවන් දකින මග පිළිබඳ කීවා භගවත් දලදා හිමිගුණ ගාවා රාහු අපල සැමවිට දුරු වේවා ආයු බලය බින්ද සලසන සේවා අනුහස ඇත දලදා හිමිගාවා පින්කර ගැනුමට සසරේදී බොවා ආයුෂ අපගේ තව වැඩි නෙත සිත සනසන අසිරිය ගාවා දලදා හිමි බැබලෙයි හැඩපාවා ඒ බලයෙන් හැම දොස් දුරු වේවා අපගේ ජීවිත තව සුදීලේවා සෞසත සැපතට
සෙනෙහස පෑවා දුක දොම්නස එමගින් දුරු වූවා දළදා හිමි සතු මහබාල ගාවා සියලු අපල දොස් දුරු වීවා සෞසත බලයට කැමතිය බොවා මහබාල ඇත දළදා හිමි ගාවා ඒ බාල ඔබටත් බලයක් වේවා සියලු දෙනාටම සිත සැලසේවා නාත දෙවොල පසෙකින් සීතරන්දන දිස්වෙයි සමීඳුට කිතු ගෝස කැන්දන ඒ මහානුහස මැද දෙන වින්දන දුරු වේවා ග්‍රහ දොස් මීන බන්දන පත්තිනි දෙවෝලේ අනුහස අඩු නැත පැතිරෙයි කිතුරාවය ආද දස ආත දළදා සමීඳුගේ රැකවරණය මත කේතු අපල දුරු වී සැලසෙයි සෙත විෂ්ණු දෙවොල කඳු උඩරාට පතල සෙත දෙයි සවුසත හට ආති විපූල පලදී දළදා සමීඳුගේ කුසල දුරුවේ ඇස්වාහ කටවාහ අපල දෙවොල කතර ගම අනුහස ගාවා සිත නිවෙමින් දාන අනුගත වූවා දළදා සමීඳුගේ ඔද තෙද පාවා මාරක බාදක ලෙඩ දුරු වේවා සමන්ත බන්ද්‍ර වූ උත්තම නම හිමි දස බලධාරී සසරෙහි බිඳි බැමි තිලොවග තිලක පිවිතුරු ගුණහිමි සම්මා සම්බුදු සිරි දළදාහිමි මෙත් නිවාස නම් උත්තම නම හිමි විමුක්තිකාමි සමිඳුන් නම දීමි
කරුණානිධාන නම් යලි මම සමරමි පරම වන්දනීයයි දාලන්දාහිමි පරම වන්දනීයයි දාලන්දාහිමි තිලොව දිවාකර උත්තම නමහිමි අශේෂ ජන වන්දනීය ගුණහිමි සැකි කුල තිලක වූ ගුණයට නම දීමි ලෝක සිවංකර සිරි දාලන්දාහිමි ලෝක සිවංකර සිරි දාලන්දාහිමි සුගත තථාගත උත්තම නමහිමි ලෝක ස්වාමියු සිඳ බිඳ දැමු බැමි තිලොව ප්‍රදීපය සවනක් රැස්හිමි අංජලි කරණීයයි දාලන්දාහිමි අංජලි කරණීයයි දාලන්දාහිමි කරුණාසාගර භගවත් නමහිමි සාක්‍යසිංහ වූ සමිඳුන් නමදිමි දේවාතිදේව වූ මහගුණයෙන්හිමි තිලොව තිලක වූ දළදා බුදුහිමි තිලොව තිලක වූ දළදා බුදුහිමි ජගතානන්ද වූ ලෝචන නමහිමි ධර්මේස්වර වූ ලොවුතුරු ගුණහිමි අමාමෑනි වන්දනීය පිනහිමි ගෞතම බුදුහිමි සිරි දළදාහිමි ගෞතම බුදුහිමි සිරි දළදාහිමි ලබමින් දෙවූබාම්බු සුරනාර හරසාර උත්තම වූ සම්බුදුගුණ සිහිකර කිතු ගොස පතුරයි දළදා පෙරහාර පිහිට පතමු අපි නගමින් පියවර හේවිසි හොර නැතාලම් සද්දෙන් පෙරහැරයයි මහා ජනගඟ මැද්දෙන් දළදා සමිඳුගේ අනුහස ලද්දෙන් ගොවිතැන් බත්තාව තව සාරුවෙද්දෙන් නිලමෙවරුන් අභිමානෙන් යුතුව
පෙරමුණයයි බැතියෙන් එකමුතුව සමිඳුගේ උත්තම ගුණ බලගත්ව ගැබිනි මවුන් සැරදේ පින්මතුව රන්සිවිගේය සමිඳුට රැකවරන සලසයි සවසත හට මෙත් කරන ලැබගෙන දලදා සමිඳුගේ සරණ හඬ නැසේවා දරුවන් මරණ නැටුම් ගැයුම් හැඩ වන්නම් උඩරාට කරනම් පුද පූජාද පහතරාට අසිරි වඩානු හස පතුරන විට මත්නුව දුර දුරුවේවා සදහට කොඩිසේ සත්මාද සුළගෙනට නවා දළදා අනුහස ලොවට කියනවා ඒතෙද බලයෙන් සුවය දැනෙනවා අය වැඩිවීවැය අඩුවී යනවා දළදා පුද භූමියේ සුදු ඇතිරිලි පහස ලබන ඇත් රජු බැඳි සැරසිලි තේජවන්ත ලෙස විහිදන හසරැලි බෙලෙන් ලැබේවා සිත්තුල සැනසිලි උත්තම දළදා මැදුරේ සැඟවුන රත්නමාලියන්ත්‍රයේ තෙද පතුරන අනුහස් බලයෙන් අතමිට සරුවන රැකියා හිමිවේවා සේත සැලසෙන රතුරු දිරය කිරි කළ තාම ජීවෙන් සෙනෙහස මැද පෙම් හද කරුණාවෙන් අම්මාවරුනට අනුහස් බාවෙන් සෙත් සිරිවේවා සිරිදාලදාවෙන් සම්බුදු සසුනට ඇති සත්භාවෙන් දරුවන් පූජා කළ හැදියාවෙන් දෙමව්පියන් හට බුදුගුණරාවෙන් සෙත්සිරිවේවා සිරිදාලදාවෙන් සිප්සත ලැබගැනුමට හැදියාවෙන් වෙහෙසෙන දූදරුවන් කරුණාවෙන් උගතුන් වීමට මෙත් මුදිතාවෙන් සෙත් සිරිවේවා සිරිදළදාවෙන්
උත්තම බුදු සසුනට ලැබියාවෙන් කහවත පොරවාගත් හෙදියාවෙන් මහ සංගරුවනට අනුහස් බාවෙන් සෙත් සිරි වේවා සිරි දාලදාවෙන් මහමගරිය පාදවන ප්‍රඥාවෙන් රියදුරු දෑතට සවිබලයාවෙන් අනතුරු නොමවන්නට සියසේවෙන් සෙත් සිරි වේවා සිරි දාලදාවෙන් ගං වතුරද නියඟද බලපෑමෙන් සොබා විපත් දුරු වී සංඛාවෙන් ගස් වැල් සරු සාරව පලදාවෙන් සෙත් සිරි වේවා සිරි දාලදාවෙන් ඇත්තට තැන හිමි වී ජයරාවෙන් බොරුව නිමාමි සත්ගුණ බාවෙන් බැඳෙමින් මිනිසුන් සංහිඳියාවෙන් සෙත් සිරි වේවා සිරි දාලදාවෙන් කාමරාග මාතු වී පව් ජීවෙන් ඇත්නුනත් මිනිසුන් හැදියාවෙන් සදාචාර වී සිත් බැඳියාවෙන් සෙත් සිරි වේවා සිරි දාලදාවෙන් සාක්‍යසිංහ සුගත තථාගත ලෝතුරා අමාමෑණි සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී නවරහාදී මහා සම්බුදු ගුණ බලයෙන් පින්වත් ඔබට සියලු ආශිර්වාදයේ සැලසේවා. ඔබගේත් මගේත් මුදුන් මල් කඩ වූ ශ්‍රී දළදා හාමුදුරුවන් වහන්සේගේ පිහිටා ආශිර්වාදය ආරක්ෂාව ඔබට මට ඔබේ මගේ ජීවිතයට ලැබේවා කියන උතුම් ප්‍රාර්ථනාවෙනුයි මෙසෙත් කවි සුගායනය කළේ. එසෙත් කවි ශ්‍රවණය කළ පින්වත් ඔබ හැම දිනාටම සිළු ආශිර්වාදය සැලසේවා, සිළු ආරක්ෂාව සැලසේවා. ඔබේ සිත ඇති යහපත් උතුම් ප්‍රාර්ථනාවන් වෙත්නම් ඒ සියල්ල සමෘද්ධ භාවයට පත් වේවා කියලා සාධු කියා ප්‍රාර්ථනා කරමු. තෙද බාල උබුදු ගුණ රැක වරණින් අපල දුරුව ගොස් ආසිරි වරුණින් තිලොව රකින දළදාහිමි සරණින් සසර නිවේවා උත්තම නිවනින් සසර නිවේවා උත්තම නිවනින් සසර නිවේවා උත්තම නිවනින්